Hello friends, ඔන්න ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ Minecraft. ඔන්න ඉතින් අද කිසි ගේමක් නැතුව ලේසියෙන්ම ඉතාම පොඩි වෙලාවකින් මෙන්න මේ ටීවී එක හදන්න තමයි යන්නේ. ඉතින් ගැම්මක් තමයි. අපි වීඩියෝ එකට ගියා. හරි ඉතින් ඉස්සෙල්ලාම ඔයාලා කැමති පාටකින් බ්ලොක් ටිකක් ගන්න. මං මෙතන අරන් තියෙන වයිට් කොන්ක්‍රීට් එකෙන්. ඊට පස්සේ ඒ විදිහට මේ බ්ලොක් ටික දාගන්න. ඊට පස්සේ ලෙක්චර් ටේබල් එකක් අරන් මේ විදිහට දාගන්න ඕනි. හරි. ඊට පස්සේ ඔයාලා කැමති පාටකින් පඩි පෙළ ගන්න. මං නම් මේ මේසේ පාටම පඩි පෙළක් ගත්තේ. ඔයාලා කැමති විදිහක් කරගන්න. ඊට පස්සේ ඒ පඩි පෙළ මේ විදිහට දාගන්න ඕනි. එතකොට ඔයාලට මේක මේසයක් විදිහට පේනවා. හරිනේ. ඊට පස්සේ මට Netflix logo එක හදාගන්න මේ ලූම් එක ඕනේ. ඊට පස්සේ කළු පාට බැනර් එකක් දාලා රතු පාට ඩයින් දාන්න. ඊට පස්සේ මේ විදිහට මේ වීඩියෝ එකේ මං කරන විදිහට මේ Netflix logo එක හදාගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා එන් අකුර හැදුනා. දැන් කළු පාට ඩයින් දාලා ෆිනිෂින් එක හදාගන්න. හරි, අපේ Netflix logo එක හරි. දැන් බ්ලැක් කොන්ක්‍රීට් එක අරන් මේ විදිහට කොටු 6ක TV එකක් හදාගන්න. ඊට පස්සේ Netflix logo එක තියෙන බැනර් එක මේ විදිහට දාලා TV එක විදිහට ඔයාලට හදාගන්න පුළුවන්. දැන් අපි මේ TV එකේ ෆිනිෂින් එක හදමු. දෙපැත්තට ස්පීකර් දෙකක් දාලා ජුක් බොක්ස් එකෙන් ස්පීකර් හදාගන්න පුළුවන් ඔයාලට. පිට තව ලයිට් ටිකක් වැඩිපුර ලයිට් ටිකක් දාලා ලස්සන කරලා ගමු. කො ලැම්ප් එක, මේ තියෙන්නේ ලැන්ටර්න් එකේ අරගෙන ලැන්ටර්න් දෙකක් දෙපැත්තෙන් දාගන්න. ඊට පස්සේ එන්ඩ් රොඩ් එක මේ විදිහට දාලා ටිකක් ලස්සනට හදාගන්න පුළුවන්. මේ විදිහට දාලා ඔයාලට ලස්සනට හදාගන්න පුළුවන් ලයිට් වැඩිපුර. ඔයාලට ඒක ඕන නම් කැමති විදිහට හදාගන්න පුළුවන්. ඊට පස්සේ අපි මල් පෝච්චියක් වගේ දිගුවා නම් හරිනේ. මොනවද දාන්නේ අය? ටෝච් ෆ්ලවර් එක හොඳයි. මල් පෝච්චියක් ඕනි දැන්. මල් පෝච්චියක් අරන් මේ විදිහට මල් පෝච්චියක් දාගමු අපි. හරි. ඔන්න ඉතින් අපේ ටීවී එක හරි දැන්. ඔයාලට ඕන නම් දැන් මේ ටීවී එකෙන් සින්දුවක් වුණත් ප්ලේ කරලා බලන්න පුළුවන්. අපි බලමු සින්දුවක් ප්ලේ කරලා. ලාවා චිකන් මියුසික් එක දාලා බලමු. ඉතින් මේ තමයි මං කිසි ගේමක් නැතුව ලේසියෙන්ම හදාගත්ත ටීවී එක. ඔයාලට මේක ඕනි එඩිෂන් එක කරන්න පුළුවන්. මං මේක කරලා තියෙන්නේ මේ බෙඩ්රොක් එඩිෂන් එකේ. ඔය නිකන් තියෙන ලයික් බටන් එක ඔබ්බාගෙන කවුරු හරි සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් ඉන්නවා නම් ගැම්මට සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාගෙන යන්න. එහෙනම් අපි ගියා.